හෙලෝ මචං කලන, උඹ ෆ්‍රීද? ධනුකගේ කටහඬ අහපු ගමන් මට තේරුණා මිනිහා ඉන්නේ හොඳ සිහියෙන් නෙමෙයි කියලා. වෙලාව රෑ අටත් පහුවෙලා. මම හිටියේ ගෙදර ටීවී එක දාගෙන නිකන් කම්මැලිකමේ. මම ගෙදර බං. ඇයි මොකද? උඹ බීලාද ඉන්නේ? මම ඇහුවා. නෑ නෑ තාම නෑ. උඹ වරෙන්කෝ අපේ බෝඩිම පැත්තේ පොඩි අඩියක් ගහමු. මට තනියම ඉන්න බෑ වගේ මචං. ධනුකගේ කටහඬේ තිබුණේ අමුතුම බරක්, හිරවුණු වේදනාවක්. මට එකපාරටම මතක් වුණේ නිපුණිව. නිපුණි ධනුකව දාලා ගිහින් දැන් මාසයක් විතර ඇති. ඒ මාසෙම මුව හිටියේ මැරිලා වගේ. රස්සාවට ගියා, වැඩක් කළා, මුව හිටියේ සිහියක් නැතුව. හරි හරි මම එන්නම්. කන්න මොන හරි ගේන්න ඕනේද? එපා බං, බයිට් එකට මොන හරි හදාගමු. බොන්න ජාති මං ගාව තියෙනවා. උඹ වරෙන්. මම ෆෝන් එක කට් කරලා ඉක්මනට ලෑස්ති වුණා. ධනුක ඉන්නේ නුගේගොඩ පැත්තේ පොඩි ඇනෙක්ස් එකක. මිනිහා ගෙදරින් ඈත් වෙලා රස්සාවට බෝඩින් වෙලා හිටියේ. මම ත්‍රී වීල් එකක නැගලා කෙළින්ම ගියේ ධනුකගේ බෝඩිමට. යනකොට මූ ගේට්ටුව ගාවට වෙලා මග බලන් ඉන්නවා. ආ උඹ ආවද? යමන් යමන් ඇතුළට. ධනුක මගේ කටට අතක් දාගෙන මාව ගේ ඇතුළට එක්කන් ගියා. බෝඩිම යකා නටපු පිටියක් වගේ ඇඳුම් තැන තැන. නිපුණි ඉන්න කාලේ මේ කාමරේ මීට වඩා ගොඩාක් පිළිවෙලයි. ඒකි ගියා විතරයි මුගේ ජීවිතේම අවුල් වෙලා වගේ. මොකද බං මේ? මම වටපිට බලන ගමන් ඇහුවා. මොන අස්කිරීමක්ද බං? වැඩ ඇරිලා ආවම ඇඟට පණ නෑ. නිදා ගන්න විතරයි ඕනේ. අද තමයි හිතුනේ උඹට කතා කරන්න. ධනුක පුටුව උඩ තිබුණු ඇඳුම් ටිකක් ඇඳට විසි කරලා මට ඉඳගන්න ඉඩ හැදුවා. ඊට පස්සේ කබඩ් එක අස්සේ හොඳ විස්කි බෝතලයක් එළියට ගත්තා. ෂා මුව බලපන්කෝ බඩු තියාගෙනනේ තනියම ඉඳලා තියෙන්නේ. තනියම බොන්න හිතුනේ නෑ බං. අද නම් පාළුව දරා ගන්නම බැරි තැනක උඹට කතා කළේ. මම කුස්සියට ගිහින් වීදුරු දෙකකුයි වතුර බෝතලයකුයි අරන් ආවා. ධනුක සයිඩ් කබඩ් එකේ මික්ස්චර් පැකට් එකක් කැඩුවා. අපි දෙන්න පුටු දෙකේ ඉඳගත්තා. ලයිට් එළිය ටිකක් අඩු කරලා ධනුක පොඩි සින්දුවක් දැම්මා. දාගමු නේද? ධනුක ඇහුවා. දාමු දාමු. වීදුරු දෙකට බීම වැටෙන සද්දෙ ඇරෙන්න කාමරේ මාරම නිස්කලංකයි. අපි දෙන්න චියර්ස් කියලා පළවෙනි ෂොට් එක ගැහුවා. උගුර රත් කරගෙන බීම ටික බඩට ගියාම පොඩි ගැම්මක් ආවා. කොහොමද බං ඉතින් උඹේ වැඩ කටයුතු? ටික වෙලාවකට පස්සේ ධනුක කතාව පටන් ගත්තා. ලොකු අවුලක් නෑ බං, ඔහේ යනවා. උඹ දන්නවනේ ඉතින් මටත් කෙල්ලෙක් නෑනේ. රස්සාව කරනවා, ගෙදර යනවා, නිදා ගන්නවා. ඕක තමයි ජීවිතේ. මම හිනා වෙලා කිව්වා. ධනුක ගැඹුරු හුස්මක් ගත්තා. උඹට නම් හොඳයි බං, කෙල්ලෙක් නැති එකමයි හොඳ. ඇයි බං එහෙම කියන්නේ? නිපුණි තාම කතා කරේ නැද්ද? ධනුක හිස් බැල්මෙන් වීදුරුව දිහා බලන් හිටියා. නෑ බං, මම ඊයේ රෑත් කෝල් කළා. ආන්සර් කළේ නෑ. පස්සේ මැසේජ් එකක් දාලා තිබුණා. ආයි කරදර කරන්න එපා කියලා. මට තේරෙන්නේ නෑ බං මම මොකද්ද කරපු වැරැද්ද කියලා. ගණන් ගන්න එපා බං, කෙල්ලෝ ඔහොම තමයි. යන අය යන්න ඇරලා අපි අපේ පාඩුවේ ඉමු. මම ධනුකව සනසන්න හැදුවා. උඹට කියන්න ලේසියි කලන. අවුරුදු 3ක් බං අපි කොච්චර දේවල් කතා කළාද? කොච්චර හීන මැව්වද? මේ කාමරේ හැම තැනම ඒකිගේ මතක තියෙනවා. රෑට නිදාගන්න ගියාම පිස්සු වගේ. ධනුක එක දිගට ෂොට් දෙකක් විතර දාගත්තා. මිනිහා ගෙස් රතු වෙලා. කඳුළු පිරෙන්න ඔන්න මෙන්න. මට තේරෙනවා මචං, මට තේරෙනවා. ඒ වුණාට උඹ ඔහොම වැටෙන්න එපා. උඹට හොඳ රස්සාවක් තියෙනවා. හොඳ යාළුවෝ ඉන්නවා. යාළුවෝ හිටියට වැඩක් නෑ බං. රෑ වුණාම දැනෙන පාළුව මකන්න කවුරුත් නෑ. මේ ඇඳේ තනියම ඉන්නකොට දැනෙන සීතල උඹට තේරෙන්නේ නෑ. පිස්සුද යකෝ මම සැරෙන් කිව්වා. කෙල්ලෙක් නිසා මැරෙන්න උඹට මොංගල්ද? ඕක පොඩ්ඩක් ඔළුවෙන් අයින් කරපන්. අපි අද සෙට් වුණේ ඔය මල විකාර අමතක කරලා පොඩ්ඩක් සතුටු වෙන්න. අපි තව ටිකක් බිව්වා. බෝතලේ බාගෙටත් වඩා ඉවරයි. දැන් මටත් ටිකක් වෙරි වගේ.. ධනුකගේ මූණේ ඒ හැඟීම් බර බව ටිකක් අඩු වෙලා මත් ගතිය පේන්න ගත්තා. බැනියම පිටින් ඉන්නකොට මිනිහාගේ ඇඟේ හැඩේ හොඳට පේනවා. ධනුක ජිම් යන නිසා ඇඟපත හොඳට තියෙනවා. උඹට රස්නේ නැද්ද බං? ධනුක මගෙන් ඇහුවා. ටිකක් රස්නේ තමයි, ෆෑන් එක දාපන්කෝ. ෆෑන් එක දැම්මට වැඩක් නෑ බං, මට නම් රස්නේ. ධනුක එහෙම කියලා මගේ දිහා අමුතු විදිහට බැලුවා. ඒ බැල්මේ තිබුණේ දුකක් විතරක් නෙවෙයි, වෙන මොකක්දෝ ආසාවකුත් ගෑවිලා වගේ. කලන උඹට කවදාවත් හිතිලා නැද්ද බං ඇයි අපි මෙහෙම තනි වෙලා ඉන්නේ කියලා? උඹටත් කෙල්ලෙක් නෑ, මටත් දැන් නෑ. අපි දෙන්නම එකම බෝට්ටුවේ. ඔව් ඉතින් ඒක නම් ඇත්ත. ඒත් ඉතින් මොනව කරන්නද? ධනුක පුටුවෙන් නැගිටලා මගේ ළඟට ආවා. ඇවිත් මගේ පුටුවේ අත උඩින් වාඩි වුණා. මිනිහාගේ ඇඟේ රස්නේ මට දැනුණා. සමහර වෙලාවට මට හිතෙනවා බං අපි ඒකේ යනු පස්සෙම යන්නේ කියලා. අපිට අපේ පාළුව මකා ගන්න බැරිද? ධනුක මගේ මූණට එබිලා ඇහුවා. මගේ හිත ගැස්සිලා ගියා. මූ මොකක්ද මේ කියන්නේ? ඒත් වෙරි මතට මගේ හිතෙත් අමුතු හැඟීමක් මතු වුණා. ධනුක දිහා මම බැලුවේ වෙනදා බලන විදියට නෙවෙයි. මම දන්නවා මේක වැරදියි කියලා හිතන්න ඕන වුණත් ඒ වෙලාවේ මට හිතුනේ ධනුකව සනසන්න ඕනේ කියලා විතරයි. අනික මගේ හිතෙත් කාලයක් තිස්සේ හිර කරගෙන හිටපු ආසාවක් නොතිබුණා නෙවෙයි. ධනුක උඹට හොඳටම වැදිලා. මම කිව්වේ නිකන් බොරුවට. නෑ මට වැදිලා නෑ. මට දැනෙන දේ මම මේ කියන්නේ. උඹට එහෙම දැනෙන්නේ නැද්ද? ධනුක මගේ මූණ අත ගෑවා. පිරිමියෙක්ගේ අතින් මගේ මූණ අත ගානකොට දැනෙන ඒ රළු බවට මම ආස කළා කියලා මට තේරුණේ එතකොට. මම ධනුකගේ ඇස් දිහා බැලුවා. අපි දෙන්න අතරේ තිබුණු යාළුකම එතනින් එහාට ගිය දෙයකට පෙරළෙන බව මට තේරුණා. මටත් පාළුයි බං. මගේ කටින් ඉබේම වචන පිට වුණා. ඒ වචන ටික ඇහුණා විතරයි ධනුක මගේ මුහුණට පහත් වුණා. මම ගැසිලා ගියාට මම ඒක නතර කළේ නෑ. මමත් ධනුකව තද කරලා අල්ලගත්තා. අවුරුදු ගානක් තිස්සේ අපි දෙන්නා දන්න අඳුරන යාළුවෝ වුණාට අද රෑ අපි දෙන්න හරියට අලුතෙන් හම්බ වුණු දෙන්නෙක් වගේ. යමන් ඇතුළට. ධනුක මගේ කනට කරලා මිමිණුවා. මම මොකුත් නොකියාම නැගිට්ටා. ධනුක මගේ අතින් අල්ලගෙන කාමරේ ඇඳ ළඟට එක්කන් ගියා. කාමරේ ලයිට් එක නිවලා තිබුණත් එළියේ වීදි ලාම්පු එළිය ජනේලෙන් කාමරේට වැටිලා තිබුණා. අපි දෙන්න ඇඳ උඩ වාඩි වුණා. මම හිතුවේ නෑ උඹ මේකට කැමති වෙයි කියලා. මමත් හිතුවේ නෑ බං. ඒ සමහර වෙලාවට අපිට ඕන වෙන්නේ කවුරු හරි ළඟින් ඉන්න එක විතරයි. ඒ කවුද කියන එක අදාළ නෑ. අපි දෙන්න ඇඳට වැටුණා. ධනුකගේ පපුව මගේ පපුවට තද වුණා. ඒ රස්නේ, ඒ දාඩිය ගඳ. ඒ හැම දේම මැද්දේ මට දැනුනේ පුදුම ආරක්ෂාවක්. ගෑණියෙක් ළඟ ඉන්නකොට දැනෙන මෙලෙක් බව නෙවෙයි එතන තිබුණේ. ඊට වඩා තද රළු හැඟීමක්. ධනුක මගේ ඇඟ පුරාම අත යැව්වා. මමත් ධනුකගේ පිට දිගේ අත යවනකොට මිනිහා කෙඳිරි ගෑවා. නිපුණි දාලා ගියාට පස්සේ මිනිහා විඳපු වේදනාව. ඒ තනිකම අද රෑ මේ විදියට පිට වෙනවා වගේ මට දැනුණා. කලන මාව දාලා යන්න එපා අද රෑට. ධනුක මගේ බෙල්ල අස්සේ මූණ ඔබාගෙන කිව්වා. මම යන්නේ නෑ බං මම ඉන්නවා. අපි දෙන්න අපේ හැඟීම් වලට ඉඩ දුන්නා. ඒක නිකම්ම රාගයක් විතරක් නෙවෙයි. ඒක ඊට වඩා එහා ගිය බැඳීමක්. අපි දෙන්න දෙන්නගේ පහස වින්දා. පිරිමි ඇඟවල් දෙකක් එකතු වෙනකොට දැනෙන ඒ අමුතු ගැම්ම, ඒ රළු බව අපි දෙන්නටම අලුත් අත්දැකීමක් වුණා. ඒත් ඒකෙ මාරම සැපක් තිබුණා. ධනුක මා බදාගෙන හයියෙන් හුස්ම ගන්නකොට මට දැනුනේ මම ලෝකෙ ලොකුම උදව්ව මගේ යාළුවට කරනවා වගේ. ටික වෙලාවකට පස්සේ අපි දෙන්නම හති වැටිලා ඇඳ උඩ දිගා වුණා. ධනුක මගේ පපුව උඩින් ඔළුව තියාගත්තා. මම ධනුකගේ ඔළුව අත ගෑවා. උඹට අවුල්ද? ධනුක හිමින් ඇහුවා. පිස්සුද බං මට මාර සැහැල්ලුවක් දැනෙන්නේ. මටත් එහෙමයි බං. හිතේ තිබුණු ලොකු බරක් නිදහස් වුණා වගේ. නිපුණි ගියාට පස්සේ මම අද තමයි හරියට හුස්ම ගත්තේ. සතුටුයි බං එහෙනම්. අපි දෙන්න ටික වෙලාවක් යනකම් මුකුත් කතා කළේ නෑ. ෆෑන් එක කැරකෙන සද්දෙ විතරයි ඇහුනේ. ධනුක ටිකකින් මගේ ඇඟ උඩම නින්දට වැටුණා. මම ධනුකව පැත්තකට කරලා ෂීට් එක අපි දෙන්නටම පොරව ගත්තා. මේ වගේ කතා කියවන්න කැමති.